data ඔව් data data නෙවෙයි එහෙනම් වාසි වෙන්නේ ඒක පරිගණකයක් තවත් පරිගණකයක් ඒ ජාලයට එකතු කරන්න ඕන වුණොත් ඒක ඉක්මනින් එකතු කරන්න පුළුවන්. ඒකට එක කේබලයක් විතරයි උවමනා වෙන්නේ. ඒ වගේම මේකෙන් පරිගණකයක් ඉවත් කරන්නත් පහසුයි. ඊට පස්සේ අවාසිත් කතා කරා. අර එක් දිශාවකට දත්ත ගමන් කරන නිසා ඒකේ අර එක පරිගණකයක් බිඳ වැටුනොත් මුළු ජාලයම අඩපණ වෙන්න පුළුවන්. ඉතින් තමයි. ඔය ටික තමයි නේ. right හොඳයි. මම ඊළඟට chance එක දෙනවා ඉක්මනට කියන්න ඕන දයන්. ඊට පස්සේ කතා කරපු topology එක මොකද්ද? දයන් ring එකට පස්සේ කතා කරපු topology එක මොකද්ද? දයනොත් වීඩියෝ බැලුවේ නැද්ද දන්නේ නැහැ. මට මතක නැහැ දයන් ආවද නැද්ද කියලා. මට මතක විදියට ආවේ නැහැ වගේ. right හොඳයි. අපි දයන් කල්පනා කරනකම් දයන් ගිය සතිය ආවේ වෙලේ කරන වෙලාවේ මට මතක විදියට ආවේ නැහැ. හනා ඔයා හිටියා ක්ලාස් එකේ. කියමු බලන්න පුතේ. මොකක්ද ඊළඟ topology එක? හැනා ring topology. ඔව් පුතේ. ඔයාගේ mic එකේ ප්‍රශ්නයක් තියනවද? mic එකේ ගැටලුවක් තියනවද පුතේ? ඔව්. right. හොඳයි. එහෙමනම් හැනා මට ඔයා ටයිප් කරලා එවන්න ඕන ring topology එක ගැන. ඔයා ring topology එක ගැන ටයිප් කරලා එවන අතරේ මං සුදීපට කියනවා. හසුන්ත ගිහිල්ලාද? ගමේ ගිහිල්ලාද හසුන්ත? හසුන්ත නෑ. සුදීප ඊළඟ topology එක මට explain කරන්න ඕන. සුදීප. දැන් star එක ගැන හැනා මට explanation එක දෙනවා type කරලා. සුදීප ඊළඟ topology එක මොකක්ද? ඊළඟ ජාල ස්ථලකය මොකක්ද? අපි බස් එක මිස් කරා නේද? බස් එක ගැන කවුරුවත් කිව්වේ නෑ. මොකද daisy chain එකට පස්සේ bus topology ඊයකට කලින් බස් topology යන්නේ. සර් ring topology වලින් පස්සේ තමයි bus topology එන්නේ. star එකේ. ඊට පස්සේ තමයි star එක එන්නේ. දැන් ඊළඟට දැන් අපි කවුද explanation එක දෙනවා හැනා ඒ අතරේ මට කියන්න බලන්න මේ bus topology එක ගැන කාටද කියන්න පුළුවන්? සුදීප කියවුද bus topology එක? එයාටත් mic එකේ මොනවාද? mic එකේ ප්‍රශ්න තියෙනවා. සුදීප mic එකෙන් එන්න පුළුවන්ද අමාරුයිද? හරි මං හිතන්නේ දෙන්නම ටයිප් කරනවා. සඳලි මට ඔයා කියන්න ඕන tree topology එක ගැන. සඳලි කියන්න ඕන මට tree topology. tree topology එක. tree topology කියන්නේ ඒකේ පරිගණක නිර්මාණය වෙලා තියෙන්නේ ගසක අතු විදියට. ඒකයි tree topology කියලා කියන්නේ. ඒකේ විශේෂත්වය වෙන්නේ තරු ජාල star topology
ස්ටාර් ටොපොලොජි කිහිපයකුයි බස් ටොපොලොජි එකකුයි එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. ඒක නිසාම ඒකට විශේෂ නමක් විදියට හඳුනනවා ස්ටාර් ටොපොලොජි කියලා. ඒ වගේම මේකේ වාසි අවාසි කතා කරා. වාසි විදියට ඔය අර එක් ස්ටාර් ටොපොලොජි එක හදලා තියෙන්නේ මධ්‍යගතව සිජයක් හරි නාභියක් හරි ස්ථානගත කරලා ඒවට පරිගණක හෝ පරිගණක උපාංග පිටලා තමයි හදලා තියෙන්නේ. ඒක නිසා දත්ත සම්ප්‍රේෂණයේදී දත්ත ඩේටා ට්‍රැෆික් එකක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේකෙදි පරිගණක ගලවලා ඉවත් කරන්නත් පරිගණකයක් නැවත ඒකට ස්ථාපනය කරන්නත් ගොඩක් ලේසි. ඒකෙන් ජාලයේ කිසිම බිඳවැටීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේකේ එක පරිගණකයක් බිඳ වැටුණ කියලා මුළු ජාලයම බිඳ වැටීමකට ලක් වෙන්නේ නැහැ. ඒ වගේම මේක නඩත්තු කරන්න ගොඩක් ලේසි. ඒකේ අවාසිත් කතා කරා. මේක ගොඩාක් ස්ථාපනය කරන්න ගොඩක් අමාරුයි සංකීර්ණ නිසා ඒ ජාලය. ඒක රඳා පවතින ගොඩාක් රැහැන් මත රැහැන් ගොඩක් ප්‍රමාණයක් ඕන වෙනවා. අර ඒකේ තව අර පරිගණක වැඩි වෙන්න දත්ත සම්ප්‍රේෂණ වේගය අවම වීමක් වෙන්නත් පුළුවන්. ඒ වගේම අර බෑක්බෝන් එකක් විදියට බස් ටොපොලොජි එකේ පිටලා තියෙන කේබල් එකට මොකක් හරි හානියක් වුණොත් මුළු ජාලයම බිඳ වැටෙන්න පුළුවන්. එච්චරයි. right. ඔව්. හොඳයි. ඊට පස්සේ අපිට කියනවා ඔබන්න මට උත්තරේ වලද? තාම නම් උත්තරේ වල නැහැ. ඊළඟට ටොපොලොජි එක ගැන මට අංජල කියන්න ඕන. අංජල ක්ලාස් එකේ හිටියා. අවසානයේදී අපි කතා කරේ මෙෂ් ටොපොලොජි එක. නේද? මෙෂ් ටොපොලොජි එක ගැන මට කියනවලු අපේ අංජල චතුරාංග. විස්තර කරන්න ඉක්මනට ටයිප් කරලා දාන්න. එතකන් අපේ දරුවෝ හොඳයි. හොඳයි. මේකේ අවාසිත් කිව්වනම් තවත් හොඳයි පුතේ. හැනා වාගේ අවාසිත් කියන්න. සුදීප තව කියන්න ඕන සුදීප මේ බස් ටොපොලොජි එක ගැන මේකේ මොනවාද වාසි මේකේ අවාසි මොනවාද කියලා කියන්න ඕන. කොහොමද මේකේ මේ අර කේබල් සම්බන්ධ වෙන්නේ කියන එක කියන්න ඕන. ඒ කියන්නේ දැන් අර අපි අතරින්නේ මෙහෙම එළියට මෙහෙම points nodes ඇවිල්ලා තියෙන්නේ. අන්න ඒ ගැන පොඩ්ඩක් විස්තරේ කියන්න ඕන පුතේ.
හැනා මං කියපු දේ කරන්න බලන්න. ඔයාට මං කිව්වේ පුතේ මේකේ වාසි අවාසි මොනවද කියලාත් කියන්න ඕන ඔයාගේ ටොපොලොජි එකේ. අංජල ටයිපිං එක කරනවද? ඔව්. මේ හොඳයිනේ. බලන්න. රයිට් හොඳයි. එවල තියෙන ටික ගොඩක් හොඳයි. හනාගේ උත්තරේ හොඳයි. මං හිතන්නේ මං අංජලව බලාපොරොත්තුෙන් ඉන්නවා. අංජල තාම නෑ. මං සුදීපටත් කිව්වා. තාම නෑ හැබැයි සුදීපත්. right සර් මුකුල් ලියන්න දුන්නද? ඈ මුකුල් ලියන්න දුන්නද මම ලොග් අවුට් වුණා පොඩ්ඩක්. ඇයි ඒ කොහෙද ගියේ? නෑ සර් charge නැති වුණා ෆෝන් එකේ. charge නැති වුණා ෆෝන් එකේ. right හොඳයි. එහෙමනම් මට ඔයා කියන්න mesh topology එක ගැන. mesh topology එක කියන්නේ මොකක්ද කියන එක? very good. ආපු එක හොඳයි අල්ලගන්න හිටියේ. කියන්න mesh topology කියන්නේ මොකක්ද කියන එක. ගැන මට විස්තරයක් කරන්න. mesh topology එක ගැන මට විස්තරයක් කරන්න. mesh topology එකේදී මේ ජාලයේ සියලු පරිගණක සම්බන්ධ වෙලා තියෙන එකිනෙක මෙම තමයි කියන පුතේ මෙම ක්‍රමේ වාසි විදියට ගත්තොත් දත්ත තදබදය අවම වෙනෝ එකිනෙක සම්බන්ධ වෙලා තියෙන හින්දා එක සම්බන්ධතාවයක් බිඳ වැටුනොත් ජාලයේ ක්‍රියාකාරීත්වයට බලපාන්නේ නැහැ. වෙන්වෙන්ව දත්ත ගමන් කරන හින්දා ජාලයේ සුරක්ෂිතතාවය වර්ධනය වෙනවා. මොකද සුරක්ෂිතභාවය වර්ධනය වෙන්නේ ජාලයේද? ජාලයේ ජාලයේද? දත්තවල ජාලයේ සුරක්ෂිතභාවය නෙවෙයි අපි බලන්න ඕන. ජාලයක් හැදුවාම දත්තවල තියෙන සුරක්ෂිතභාවය ගැන තමයි අපි කතා කරන්න ඕන. right mesh එක ගැන අපි කතා කරා. එහෙනම් ඔන්න topologies ගැන දැන් ගොඩක් දේවල් කතා කරා. ඕවා අමතක කරන්න බෑ. ඔන්න
දෙන්නෙකුට මම සමාවක් දුන්නා අද දවසට විභාග ඉවර වෙනකන්. මම මිහිරාණීනුත් ඉංගහාට තව දේවල් ආපහු ඇහුවේ නෑ. යත් සමහර වෙලාවට හිටියේ නැති නිසා. දැන් අදින් පස්සේ සමාවල් නෑ. හරි. දන ගස්සලා තියෙනවා ගෙදර. හරි හරි. සොනාලි විනලි මෙහෙ ඉඳන් ගෙදර දන ගස්සලා තියෙනවා. හරි. ඊට පස්සේ විභාග ඉවර කරාට පස්සේ සමාවක් නෑ සොනාලි. හා සර්. හරි. ඈ රයිට්. අපි අද යනවා අලුත් ටොපොලොජි එකක් හොයාගෙන. මේ ටොපොලොජි එක මොකක් වෙයිද? අලුත් ටොපොලොජි එකක්. බලන්න මේ ටොපොලොජි එක මොන වගේද? මොකක්ද මේකට කියන්නේ? මෙන්න මෙයා ඇවිල්ලා. අයියෝ. රශිනී කොහෙද ගියේ? සර් පොඩි වැඩක් කරා මේ ෆෝම් වගේ ෆිල් කරා.
ඒක නිසා පොඩක් ෆරක් වුණා. ඇයි මිනිස්සුયો ක්ලාස් එකට ලොග් වෙලා ඔක කියලා කරා නම් ඉවරයි. අනේ නෑ මොකද දන්නද? මාර වැඩේ දිලු මෙන්න. ඇයි සර් ප්‍රසන්ට් මාක් ඈ ප්‍රසන්ට් මාක් කරන්න ප්‍රසන්ට් මාක් කරන්න වෙනවා. මොකද්ද? අපි දන්නේ දැන් වැඩක් නෑ ආවට. ප්‍රසන්ට් එක මාක් කරන්න බැරි වුණා නේද? අනේ එලවන්න ක්ලාස් වැරම යන්නේ නෑ කමක් නෑ. දැන් ඊට පස්සේ එහෙම එකක් වෙද්දී පොඩ්ඩක් මට කියන්න. දැන් පුතේ අලුතෙන් යනවා අපි ප්‍රසන්ට් මාක් කරනවා සිස්ටම් එකේ. හරිද? සිස්ටම් එකේ ප්‍රසන්ට් මාක් කරනවා. දැන් අද එක කරා. දැන් දිලුම් කිව්වා එන්නෙම නෑ කිව්වා කියලා ක්ලාස් ඊට පස්සේ ඒ නිසා මේ මම අද එන්න වෙන්න හැ කියලා සර් කිව්වේ. එහෙමද කිව්වේ? මං එහෙම කිව්වේ නෑ නේද? නෑ නෑ ඈ දිලුම් කිව්වා අද ඒ කියන්නේ අද එන්නේ නෑ කිව්වා කියලා. හේතුවක් කිව්වේ නෑ කිව්වා. රයිට්? ඉතින් ඒක නිසා ප්‍රසන්ට් මාක් කරලා මං ආයි මේගොල්ලන්ගෙන් ඇහුවා ආපහු එයි කියලා හිතන කෙනෙක් නෑ නේද? රෂිනිත් එන්නේ නෑ නේ කියලා සබ්මිට් කරා. නෑ සර් මේ වෙලාව බැලුවා ඊට පස්සේ දැන් වෙලාව විතර වෙන්නේ මම ඊට පස්සේ ටක් ගාලා ලොගුණා. ඒ වගේ වෙලාවට පොඩ්ඩක් කියලා මොකද මගේ ඔක්කොම ඉගෙන ගන්න දරුවෝනේ මෙතන ඉන්නේ. ඊට පස්සේ ඒ වගේ වෙලාවට කියලා වැඩේ කරගන්න. දැන් අර මිහිරානිත් තොර වැඩක් කළා මට කිව්වේ ආද? නේ මිහිරානි? ඈ? ඒ මිහිරානි? ඔව් සර්. කමක් නැහැ ඉතින් මගේ හැමදාම මෙතෙන්ට එන දරුවෝ කියලා කරන්න. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ වට මම ඉඩ දෙනවා. හැබැයි ප්‍රැක්ටිස් එකක් විදියට නෙමෙයි. හදිසි අවස්ථාවකදී. right. හරි රශිනි මම ඔයාගේ ඒකට මොනාරි කරන්නම් ඒක ඔයාගේ ප්‍රසන්ට් එක මම දාන්නම්. මංජුලසට දාලා ඒක කරන්න එක ප්‍රශ්නයක් නැහැ. right? සර් රශිනිය ඇවිල්ලා තියන්නේ මේ ප්‍රශ්න අහලා උනාට පස්සේ. අනේ ඔව් ඒක තමයි නේ. මම බය නෑ ප්‍රශ්න වලට උත්තර දෙන්න. හොඳයි නේ. ඕනේ චැලෙන්ජ් එකක් ගන්නවා රශි නැද්ද? ඒකනේ. නෑ අපේ දරුවෝ ටික ඔක්කොම හොඳයි හැබැයි යති. මට හරි සතුටුයි මේ ක්ලාස් එක මොකද ආයි මුකුත් නෑ කතා කරනවා ඕන ප්‍රශ්නයක් අහනවා මගේ අතින් වැරද්දක් වුණාත් ඒක පෙන්නනවා තමන්ට ඩවුට් එකක් ආවත් ඒක අහනවා මම ගොඩාක් කැමති ක්ලාස් එකක් මේක right මම දැම්ම තාම මොනවද දාන්න පුළුවන් මේකට පොඩ්ඩක් සර් හයිබ්‍රිඩ් කියන්නේ ඔකටද? බලමුකෝ අපි ඕකනංශ එනටම ස්ලෝ වෙනවද කොහෙද නේද? බලමුකෝ මොකක්ද එන්නේ කියලා. ස්ලෝ වෙනවනේ සර්. ඉතින් ඔතන ස්ටාර් ටොපොලොජි තියෙනවා, රින්ග් ටොපොලොජි තියෙනවා, බස් ටොපොලොජි තියෙනවා. ඔක්කොම තියෙනවානේ. බලමු. right ඕ මේ ටොපොලොජි එක ගැන අපිට පෙර අදහස් ආවා I think ඒ අදහස් හරි මේක තමයි මොකද්ද දෙමුහුම් ස්ථලකය එහෙම නැත්නම් හයිබ්‍රිඩ් ටොපොලොජි දැන් මේ අදපු එක අනුව මොකද්ද හයිබ්‍රිඩ් ටොපොලොජි එකක් කියන්නේ
ඔක්කොම ටොපොලොජීස් වල එකතුවක් නේද? ඔව් ඔක්කොම ටොපොලොජීස් කියන්නේ ටොපොලොජීස් දෙකක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක එකතුවක්. මෙතන අපිට දැන් මේ ස්ටාර් එක ඕනනම් නැතුව තියෙන්න පුළුවන්. ස්ටාර් ටොපොලොජි එක නැතුව තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් රින් එක නැතුව තියෙන්න පුළුවන්. මම මේ මෙතන කීපයක් යන්න. එක්ක බස් ටොපොලොජි එක නැතුව තියෙන්න පුළුවන්. ටොපොලොජීස් දෙකක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් එකට සම්බන්ධ වුණාට පස්සේ අපි යාට කියනවා හයිබ්‍රිඩ් ටොපොලොජි එකක්. ඔව්. මේකේ වාසි ගත්තොත් වාසි තියෙනවා ගොඩක්. ඇයි? දැන් මේකේ හැම ටොපොලොජි එකේම වාසි තියෙනවා. ස්ටාර් එකේ වාසිත් මෙතන තියෙනවා. රින් එකේ වාසිත් තියෙනවා. ඊළඟට මොනවාද? මෙෂ් එකේ වාසිත් තියෙනවා. බස් ටොපොලොජි එකේ වාසිත් තියෙනවා. මෙතෙන්දී මෙයා මේ ස්ටාර් ටොපොලොජි එකේ වාසියක් වෙන්නේ මෙයාට පුළුවන් ලොකු ඩේටා ට්‍රැෆික් එකක් හැන්ඩල් කරන්න. මේ ටොපොලොජි එකේදී මෙයා ලොකු ඩේටා ට්‍රැෆික් එකක් මෙයා හැන්ඩල් කරනවා. ලොකු ඩේටා ට්‍රැෆික් එකක් හැන්ඩල් කරනවා. මොකද දැන් මේකේ කේබල්ස් කනෙක්ට් වෙන්නේ. මේ ටොපොලොජීස් කනෙක්ට් වෙන්නේ කොහොමද? ටොපොලොජීස් ටු ටොපොලොජීස් කනෙක්ට් වෙන්නේ නිකන් කේබල් ගිහිල්ලා අමුණනවාද අරවට නෑ. දැන් අපි බස් එකයි මෙතන බස් ටොපොලොජි එකයි ඊළඟට මෙෂ් එකයි ස්ටාර් එකයි එතන නිකන් හන්දියක් වගේ. රින් එකයි ගත්තොත් එතන නිකන් හන්දියක් වගේ ජංක්ෂන් එක. ওই වගේ ජංක්ෂන් එකක් අපිට කනෙක්ට් කරන්න පුළුවන් මොන වගේ දෙයකින්ද? අපිට හබ් එකක් දාන්න පුළුවන් එහෙම. එක්ක. එහෙමත් නැත්නම් ස්විච් එකක් දාන්න පුළුවන්. ස්විච් එකක් දාලා ওই තුන කනෙක්ට් කරන්න පුළුවන්. ඊළඟට මේ රින් එකේ එහා පැත්තෙන් කනෙක්ට් වෙනවා ස්ටාර් ටොපොලොජි එක. ඒ දෙන්න එකට කනෙක්ට් කරන්න පුළුවන් කොහොමද? ස්විච් එකක් දාලා. මෙයා මේ විදියට කරාට පස්සෙත් මෙයාට පුළුවන් ලොකු ඩේටා ට්‍රැෆික් එකක් හැන්ඩල් කරන්න. දැන් අපි ස්ටාර් ටොපොලොජි එක ගත්තොත් ඒ ස්ටාර් ටොපොලොජි එක ඇතුලේ එන ඩේටා ට්‍රැෆික් එක අඩුයි. ස්ටාර් එකේදී. රින් ටොපොලොජි එක ගත්තොත් එතෙන්දී ඩේටා ට්‍රැෆික් එක ටිකක් තියෙන්න පුළුවන්. ඩේටා ට්‍රැෆික් එක ටිකක් තියෙන්න පුළුවන්. ඒ ටොපොලොජීස් ඇතුලේ තියෙන ගැටලු තියෙනවා තිබුණාට මේ ටොපොලොජීස් එකට එකතු වුණාට පස්සේ ඒ කියන්නේ ටොපොලොජි එකකින් තවත් ටොපොලොජි එකකට ඩේටා ට්‍රාන්ස්ෆර් වීමේදී ඒ ගැටලු අඩුයි. ඇයි? අපි යූස් කරන හබ් එකක් හරි ස්විච් එකක් හරි. ස්විච් එකෙන් එන කාර්යභාර අපි පැහැදිලිවම දන්නවා. හබ් එක පැත්තක තියමු නමුත් ස්විච් එකකින් එන කාර්යභාරය අපි පැහැදිලිවම දන්නවා. ඒ ජාල ඇතුළත වෙන දත්ත තදබද ඒවා ඒ විදිහටම තියෙන්න පුළුවන්. නමුත් මේ ටොපොලොජීස් අතර එන දත්ත තදබදය එහෙම ලොකු තදබදයක් හිටින්නේ නැහැ. එතකොට මේ හයිබ්‍රිඩ් ටොපොලොජි එක යූස් කරනවා ගොඩක් වෙලාට ගොඩක් අපිට උපකාර වෙනවා විශාල ජාල නිර්මාණය කිරීමෙන්. විශාල ජාල නිර්මාණය කිරීමේදී අපිට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඊළඟට ගත්තොත් මේ ඒ ජාලවල වෙන ගැටලු අනිත් එනයි මේ ටොපොලොජි එක ඇතුළත වෙන එක පරිගණකයක වෙන ගැටලුවක් අනිත් පරිගණකයට බලපෑමක් නැහැ. කියන්නේ එක පරිගණකයක වෙන ගැටලුවක් ජාලයට බලපෑමක් වෙන්නේ නැහැ. හැබැයි මෙහෙම දෙයක් වෙන්න පුළුවන්. දැන් අපි හිතමු
ස්විච් එකක් ඩවුන් වුණොත් දාපු ස්විච් එකක් ඩවුන් වුණොත් ඔන්න ජාලයක එක කොටසකට ඒ බලපෑම තියෙන්න පුළුවන්. ස්විච් එකක් ඩවුන් වුණොත් එක කොටසක් අපි හිතමු මෙන්න මේ වගේ ස්ථානයක අපි දාපු ස්විච් එකක්. මේ ස්විච් එක ඩවුන් වුණා. එතකොට මේක මේ තියෙන මෙෂ් එකයි මේ බස් එක කනෙක්ට් වෙන්නේ මෙෂ් එකයි බස් එකයි මේ පැත්තේ තියෙන රින් එකයි කනෙක්ට් වෙන්නේ නැහැ. මෙෂ් එක වෙන් වෙනවා බස් එක මෙහෙට වෙන් වෙනවා රින් එකයි ස්ටාර් එකයි මේ පැත්තට වෙන් වෙනවා. එතකොට ජාලය අඩපණයි. නමුත් මේ ටොපොලොජිස් ඇතුලේ වෙන පරිගණක බිඳ වැටීම සම්පූර්ණ ජාලයේ බිඳ වැටීමකට වෙන බලපෑම අවමයි. සම්පූර්ණ ජාලයේ බිඳ වැටීමකට වෙන බලපෑම අවමයි. මේකේ අවාසි ගත්තොත් මේ ක්‍රමය අපි බැලුවහම නිකන් සමහරලාට පේන මහා අවුල් ජාලයක් කියලා. ගොඩාක් වියදම් යන ක්‍රමයක්. ඊළඟට ස්ථාපනය කරන ඔව් ස්ථාපනය කරන එක ඉතාමත් අපහසුයි. ඒක ඉතාම සංකීර්ණයි. ඊළඟට මේ ටොපොලොජි එකෙන් ටොපොලොජි එක පාවිච්චි කරන දෘඩාංගත් වෙනස්නේ. දැන් අපි ස්ටාර් එක ගත්තොත් ස්ටාර් එකේ පාවිච්චි කරන්නේ එක දෘඩාංග වර්ගයක්. මෙෂ් එක ගත්තොත් මෙෂ් එකේ පාවිච්චි කරන්නේ තවත් ආකාරයේ දෘඩාංග. බස් ටොපොලොජි එක ගත්තොත් ඒකේ වෙනස්ම ආකාරයේ දෘඩාංග. රින් ගත්තොත් රින් එකේ වෙනමම දෘඩාංග. එතකොට ඒ දෘඩාංගයෙන් දෘඩාංගය වෙනස් වෙනවා. කියන්නේ ජාලයෙන් ජාලයට මේ යොදා ගන්න දෘඩාංග වෙනස් වෙනවා. එතනත් පොඩි සංකීර්ණ භාවයක් ඇති වෙනවා. ඊට පස්සේ මේක ඉන්සුලේෂන් එක. ඉන්සුලේෂන් එක ගැන අපි කලිනුත් කතා කරා. ඉන්සුලේෂන් එක කියන්නේ ස්ථාපනය කිරීම. ඉතාමත් අමාරු කාර්යයක් වෙනවා. ඕක තමයි අපිට මේ හයිබ්‍රිඩ් ටොපොලොජි එක ගැන කියන්න තියෙන්නේ. හයිබ්‍රිඩ් ටොපොලොජි එකේ වාසි අවාසි කතා කරා. දැන් මට ඔයාලට දෙන්න පුළුවන් අවස්ථාව මේකේ ඔයාලගේ තියෙන ගැටලු මොනවද කියන එක මගෙත් එක්ක සාකච්ඡා කරන්න. මේ සම්බන්ධ ඔයාලට තියෙන ගැටලු මොනවද අහන්න තියෙන ප්‍රශ්න දැන් ඔන්න අවස්ථාව. ඕකේ ඔය තියෙන මේ සර් දැන් ස්විච් එකක් ගන්නද? ඒ ස්විච් එකට සර් ඔය වගේම තව කනෙක්ට් කරගන්න හැම ප්‍රශ්නයක් නැහැනේ. හැම කනෙක්ට් කරගත්ත ගිය ස්ලෝ එකක් ඇති වෙන්නේ නැද්ද? කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. පුළුවන්. දැන් මෙතන මගේ අතිනුත් පොඩි අතපසුවීමක් වුණා. හරිද? අපි ඒක මම ඒ වෙලාවෙම කියලා දෙන්න ඕන ඔයාලට. මම මේක මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරනවා. මේ ආකාරයට සම්බන්ධ කරගන්න. එතකොට දැන් ඉස්සෙල්ලා සම්බන්ධ වෙලා තිබිච්ච විදියට සම්බන්ධ වෙලා තියුනේ කොහොමද? අර ස්ටාර් එකයි රින් එකයිනේ. එතකොට රින් එකේ බිඳ වැටීමක් වුණොත් ඒ බිඳ වැටීම අර ස්ටාර් එකට දත්ත ගමනාගමනය නොවෙන්න පුළුවන්. ඒ බිඳ වැටීම නිසා. ඒ නිසා මම ස්විච් එකට සම්බන්ධ කරා ඔක්කොම ටික. එතකොට ඩේටා ට්‍රැෆික් එකත් පොඩ්ඩක් අඩු වෙනවා. රින් එකේ තියෙන පැහැදිලිවම අඩු වෙනවා. ඇයි ස්විච් එකෙන් ඔයාලා මට මං කියලා දුන්නනේ ඩේටා කොහොමද ස්විච් එකෙන් ට්‍රාන්ස්ෆර් වෙන්නේ කියලා. නේද? ඔන්න ඕක තමයි මේ හයිබ්‍රිඩ් මෙතඩ් එක.
right අපේ ගෑනු ළමයින්ට තියෙනවද ප්‍රශ්න මේ ගැන රශිනි නිහිරානි සඳලි සොනාලි බිනරි කසුනි අසුන්ත දයාන් සබ්දයක්වත් නැහැ සර් ඔක්කොම ටොපොලොජිස් ටික ස්විච් එකට සම්බන්ධ වුණාම එතන අර මේ ඩේටා ට්‍රැෆික් එකක් එන්නේ නැහැ කියලා කිව්වේ. ඔව් එන්නේ නැහනේ. ස්විච් එකේ මොකද්ද කාර්යභාරය? ඒ කියන්නේ සර් දැන් අර රින්ග් ටොපොලොජි එකේ ඉඳලා ස්විච් එකට ගිහින් බස් ටොපොලොජි එකට ඒවට බෙදලා යනකොට එතකොට එහෙම ඩේටා ට්‍රැෆික් එකක් එන්නේ නැද්ද? බෙදුනට ප්‍රශ්නයක් එන්නේ නැහනේ පුතේ. දැන් අපි හිතන්න මේ ස්විච් එකෙන් මෙතන මේ තියෙන අපි හිතනවා මේ මෙෂ් ටොපොලොජි එක තමයි ගොඩක්ම ෆාස්ට් ගොඩක්ම රිලයබල් මෙතඩ් එකක් වෙන්නේ සිකියුරිටි වයිස් උත් එහෙමයි මේ මෙෂ් ටොපොලොජි එකෙන් අපි මේ මෙන්න මේ කියන මම මේ කහ පාටින් මාක් කරන කම්පියුටර් එක ඩේටා එකක් ට්‍රාන්ස්මිට් කරා මේ ඩේටා එක ට්‍රාන්ස්මිට් වෙන්න ඕන ස්ටාර් එකේ මෙන්න මේ කියන කම්පියුටර් එකට. එතකොට මෙයා ආවා මෙතෙන්ට ස්විච් එකට. මෙතනින් බලන කොහෙටද මෙයා යවන්න ඕන කියලා. බැලුවා. අදාළ ස්විච් එකට යවුවා. ඒ ස්විච් එකෙන් බැලුවා මෙයා කොහෙටද යවන්න ඕනේ. අදාළ දට යවුවා. එච්චරයි. එක එක ස්ථලකයේ ඇතුලේ වෙන ප්‍රශ්න වෙනයි. දැන් අපි හිතමු මේක බස් ටොපොලොජි එකට ගියා. බස් ටොපොලොජි එක ඇතුලේ එයාගේ data transmission එකේ තියෙන ගැටලු ඒ විදිහටම තියෙනවා. ring topology එකේ යාගේ data transmission එකේ තියෙන ප්‍රශ්නේ ඒ විදිහටම තියෙනවා. ring එකේ අපි හිතමු ring topology එකේ මේ හරියෙන් එකක් කැඩුනා. ඒතර ring එක ඇතුළේ වැඩ කරන්නේ නැහැ. එහෙමයි කියලා මුළු ජාලයම අඩපණවීමක් වෙන්නේ නැහැ. ring එකේ පැත්ත වැඩ කරන්නේ නැතුව යනවා. right හොඳයි එහෙමනම් අපි මාතෘකාව ලියාගෙන දෙමුහුන් ස්ථලකයේ හයිබ්‍රිඩ් ටොපොලොජි කියලා ලියාගෙන අඳගමු මේ රූප සටහන ඉක්මනින් අඳගෙන අර සඳලි කෑ ගැහුවාගේ සර් කියලා කෑ ගන්නවා මෙතනින්. right. මාතෘකාව ලියාගෙන මේක ඇඳ ගන්න කොහෙන්ද? ටොපොලොජිස් නම් කරගන්න. ස්ටාර්, රින්, මෙෂ්, බස් කියලා ටොපොලොජිස් ටික නේම් කරගන්න. සර්. ඔව්. මේ අර දැන් ඔය රින් ටොපොලොජි එක තියෙන්නේ. ඔව් තියෙනවා. දැන් තව රින් ටොපොලොජි එකක් සම්බන්ධ කරොත් ඉතින් එතන ස්විච් එකකින්ද සම්බන්ධ වෙන්න ඕන. ඔව්. ඒ කියන්නේ අර නැතුව ඉතින් අර කේබල් ස්ප්ලිටර් එකක් දාලත් සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම කරන්නේ නැහැ. තව රින් එකක් ඔයා හිතන්න දැන් මෙතෙන්ට තව රින් එකක් සම්බන්ධ වෙනවා. එක්කෝ මේ ස්විච් එකට පුළුවන්. එහෙම නැත්තම් මෙතන මේ සම්බන්ධතාවය තියෙනවා. අපි මෙතනින් දානවා ස්විච් එකක්. මේ දෙන්න සම්බන්ධ කරලා මෙතනින් එහාට එක ස්විච් එකකට ඕන තරම් ගන්න මේ ටොපොලොජි සම්බන්ධ කරන්න බෑනේ නේ. ඒ කියන්නේ එක ස්විච් එකකට ඕන තරම් ටොපොලොජි ඔයා මට කියලා දෙය තේරුණා. පෝට් ගානට ඕන තරම් මේ තියෙන පෝට් අපි හිතමු මෙයා ගත්තොත්. මෙයාට මෙයාගේ පෝට්ස් 16ක් කියන සාමාන්‍ය දෙන ටොපොලොජි අපි මේ ගත්තොත් මේ පෝට් 16 ගානට අපිට ටොපොලොජි ඕන නම් අපිට හයි කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. සර් මේ කියන්න පුතේ. කියන්න.
සොනාලි කියන්න. එතකොට සිච් ගොඩක් දාන්න ඕනනේ. කොහෙද ස්විච් ගොඩක් දාන්නේ? එයාහනි ගොඩක් සම්බන්ධ කරනකොට. ඕ ඒක හරි. ඉතින් ඒ අපි මේක සම්බන්ධ වෙන විදිය අනුව දැන් අපි බලමු දැන් මේ ලෝකේ කොහොමද වෙලා තින්නේ? දැන් අපි කොහොමද මේ සම්බන්ධ වෙලා තින්නේ? දැන් අපි ඉන්ටර්නෙට් ඇක්සස් කරනවානේ. මේ මුළු ලෝකේ ඇතුළත මේ දැන් සම්බන්ධ වෙලා තියෙන විදියට මේක ඇතුලේ ඇති ස්ටාර් ටොපොලොජි, රින්ග් ටොපොලොජි, මෙෂ් ඇති, බස් ඇති, ඩේසි චේන්ස් ඇති. කොච්චර තියනවද? මේ එකිනෙක කොහොමද සම්බන්ධ වෙන්නේ? කොහොමද මේ එකිනෙකට සම්බන්ධ වෙන්නේ? ස්විච් එකකින්. ඔව් ස්විච් වෙන්න පුළුවන්. එතකොට එතනින් එහාට අපිට සමහර වෙලාවට ගේට්වේ මේකට පාවිච්චි වෙන්න පුළුවන්. එතකොට එතනිනුත් එහාට ගියාට පස්සේ තව ෆයිබර් ඔප්ටික් කරහා ගේට්වේ හරහා ස්විචර්ස් හරහා සම්බන්ධ වෙනවා. එතකොට දැන් අපි ෆයිබර් ඔප්ටික් කරහා රටකින් රටකට සම්බන්ධ වෙනවා කියන්නේ එතන තියෙන්නේ ටෙලිකමියුනිකේෂන් ට්‍රාන්ස්මිෂන් එකක්. එතකොට එක රටකින් එන ෆයිබර් ඔප්ටික් ලයින් එකක් මේ රටට ඇවිල්ලා මේ රටේ තියෙන ස්විච් එකකට සම්බන්ධ වෙනකොට එතන මීඩියා කන්වර්ටර් එකක් වැටෙනවා. මීඩියා කන්වර්ටර් එක කන්වර්ට් වෙලා ඊට පස්සේ එයා හයි වෙන ස්විච් එකකට. එතකොට ඒ ස්විච් එකෙන් තව ස්විච් කීයකට හයි වෙනවද? ওই විදිහට කොහොම හයි වෙනවද? ආ මේ දැන් ඔය දැන් බස් ටොපොලොජි එක තියෙන්නේ. ඔව් තියෙනවා. ඒකෙන් මේ රින් එකට ඩේටා එවන්න ඕනේ. දැන් අනිත් එකත් එක්ක ස්විච් එකකට සම්බන්ධ වෙලානේ තියෙන්නේ. ඔව්. අනිත් දෙක මේ මොකද? ස්ටාර් එකයි මේ මෙෂ් එකයි. එතකොට දැන් මට ඕන බස් එකෙන් මේ රින් එකට ඩේටා යවන්න. ඔව්. එතකොට අර දෙකට යන්නේ නෑනේ. මොන දෙකද? මේ මිස් එකටයි නෑනේ. ඔයා යවන්න ඕන. ඔයා හිතනවා මෙතන ඉඳන් ඔයා මේ බස් එකේ මෙතන ඉන්නවා. කවුද ඔයා? මෙතන ඉන්නවා. කවුද? සොනාලි ඉන්නේ මේ ඉන්නේ සොනාලි. හරිද? ස්විච් එකෙන් සර් ඇක්සස් එකට යවන්න නේ සර් බලලා. මොකද්ද? ඔව් ස්විච් එකෙන් වෙන්නේ අදාළ ඇඩ්‍රස් එකට යවන්නේ. ස්විච් එකට ආවා. ආවට පස්සේ යා දෙනවා ඇඩ්‍රස් එක. මට මෙන්න මෙතෙන්ට තමයි යවන්න ඕන කියලා. මෙයා එතෙන්ට ට්‍රාන්ස්මිට් කරනවා. අදාළ ජාලේ අදාළ පරිගණකයට ස්විච් එකෙන් ට්‍රාන්ස්මිට් කරනවා. ඒකනේ හබ් එක අයින් කරලා ලෝකේ ස්විච් එකේ පාවිච්චියට ගත්තා. ඔව් සර්. එතකොට දැන් තව ස්විච් එකක් එහා පැත්තේ තියෙනවනේ. කොහෙද තියෙන්නේ? ඕකේ. ඔය රින් එකේ දැන් සර් අලුතෙන් ඇන්දේ. ඔව් ඇඳලා ඉවර නෑ. ඔව් කියන්නකෝ. ඒ ස්විච් එකෙන් ඒ ස්විච් එකටත් ඒක යනවද එහෙම? ඔව් මෙහෙමනේ දැන් ඔන්න මෙතෙන්ට ගියා. හරිද? අපි මෙතන මේක සම්බන්ධ වෙනකොට මෙතන ඇඳපු තැන චූට්ටක් කරදී මෙයා මේ විදිහට අපි සම්බන්ධ කරගත්තා. අපිට ඕනේ නම් මෙහෙම කරන්න. යවන්න ඕන මෙතන තියෙන මෙන්න මේ තියෙන දැන් මේ ස්ටාර් නෙට්වර්ක් එකක් මම උඩින් ස්ටාර් නෙවෙයි තව රින් එකක් නෑන්ද රින් එක කම්ප්ලීට් කරමු. මෙතනින් මෙතෙන්ට ආවා. මෙතනින් මෙතෙන්ට ගියා. මෙතනින් මෙතන සිලෙක්ට් කරලා දුන්නා මේ. ඒකයි වෙන්නේ. එහෙම නැත්තම් මෙතන ඔය ස්විච් එකෙන්ම සම්බන්ධ මේ ස්විච් එකටම තව රින් එකක් සම්බන්ධ කරන්න පුළුවන් කමක් තියෙනවා. එහෙම නැත්තම් මොකද්ද වෙන්නේ? මම මෙන්න මේ පෙන්නපු ආකාරයට මෙහෙම දෙයක් වෙන්නත් පුළුවන්. ස්විච් එකක් කරලා පැහැදිලිද?
එතකොට දැන් ස්විච් එකෙන් දෙන්නේ අදාළ ඇඩ්‍රස් එකට තමයි data යවන්නේ. අදාළ ඇඩ්‍රස් එකට යවන්නේ. එතකොට මේ කිසි තැනක කිසිම ගැටලුවක් අපහසුාවක් වෙන්නේ නැහැ. මට ඩවුට් එකක් තියෙනවා තව මොකක් හරි මට අහන්න පුතේ. ඒ සර් හිතේ තියෙන ප්‍රශ්නේ මට කියාගන්න තේරෙන්නේ මොන වගේ දෙයක්ද තියෙන්නේ? ඔය ස්විච් එකෙන් ස්විච් එකට යනකොට ඒක මොකක් හරි දෙයක් වෙන්නේ නැද්ද? ඒ කියන්නේ ලොස් වීමක් ස්විච් එකෙන් ස්විච් එකට යද්දි කිසිම දෙයක් වෙන්නේ නැහැ. මොකද ස්විච් එකෙන් ස්විච් එකක් කියන්නේ ස්විච් එකේ තියෙන රිපීටින් ෆැසිලිටි එකක් තියෙනවා. බූස්ටින් ෆැසිලිටි එකක් තියෙනවා. එතකොට ස්විච් එකකට ඇවිල්ලා ඒ ස්විච් එකෙන් තව එකකට යනකොට මේක ප්‍රමාණය තව ඩිවෙලොප් වෙලා යන්නේ. ඔබ වැඩි කරලා දෙනවා. දැන් අපි හිතමු අපි මේක මෙහෙම ගත්තොත් මුල් දැන් ලෝකෙම කනෙක්ට් වෙනවා කියලා. එතකොට ස්විච් තියෙන්න පුළුවන්. තව තියෙනවා ඩිස්ට්‍රිබියුෂන් බොක්සස්. හරි ඩිස්ට්‍රිබියුෂන් බොක්ස් එකකදී ස්විච් එකට වඩා තව ඊට වඩා මේක තව බූස්ට් කරලා. අපි මේ කන්සෙප්ට් එකක් විතරයි කතා කරේ. දැන් මේක අපි එහාට ප්‍රායෝගිකව හිතාගෙන යනකොට මේකෙන් එහාට අපි ගොඩක් තව ඉක්විප්මන්ට්ස් එක්ක උන හිතන්න. නැත්තම් අපි ගත්තොත් මේ සංකල්පය හයිබ්‍රිඩ් නෙට්වර්ක් කියන සංකල්පය මේ ආකාරයෙන් බොහොම ඉතාම සාර්ථක වැඩ කරනවා. කියන්නේ සර් ඔක්කොගෙම ඒවට වඩා හයිබ්‍රිඩ් එක හොඳයිනේ. ඔව් ඉතින් හයිබ්‍රිඩ් එක හොඳයි කියන්නේ මෙහෙමයි. දැන් අපි මේ ලෝකේ ගත්තාම අපිට දකින්න ලැබෙන්නේ ප්‍රධානම මේ හයිබ්‍රිඩ් කියන ටෙක්නොලොජි එක. ඒ නිසා තමයි ඔය හයිබ්‍රිඩ් ටොපොලොජි එකක් හඳුන්වලා දීලා තියෙන්නේ. දැනට ලෝකේ ඔක්කොම කම්පියුටර්ස් එකට එකතු වෙලා තියෙනවා. ඒ එකට එකතු වෙලා තියෙන තැන්වල හයිබ්‍රිඩ් තියෙන්න කියන්නේ මොනවාද? ස්ටාර් තියෙන්න පුළුවන් ඒ එකතු ඇතුලේ. රින් තියෙන්න පුළුවන්. මෙෂ් තියෙන්න පුළුවන්. බස් ටොපොලොජි තියෙන්න පුළුවන්. ස්ටාර් තියෙන්න පුළුවන් 1000 ගාණක්. මෙෂර්ස් 1000 ගාණක් තියෙන්න පුළුවන්. ඔය ඔක්කොම එකට දැන් කනෙක්ට් වෙලා තියෙනවා. එතකොට මේක يعني මුළු ලෝකෙම එකට කම්පියුටර් ඉන්ටර්කනෙක්ට් වෙලා තියෙනවා. ඕක ගත්තොත් අපිට හයිබ්‍රිඩ් ටොපොලොජි එකක් කියන්න පුළුවන්. එක පැත්තකින් හයිබ්‍රිඩ් ටොපොලොජි එකක් කියන්න පුළුවන්. අනිත් පැත්තෙන් මෙෂ් එකක් කියලා කියන්නත් පුළුවන්. එතකොට සර් මේ ඔය එකකවත් අවාසියක් නැති එකක් නෑනේ. හැම ඒ කියන්නේ වාසි විතරක් තියෙන එකක් නෑනේ. ඔක්කොගෙම අවාසි මොනවා හරි තියෙනවා. අවාසි තියෙනවා. අනිවාර්යෙන් අවාසි තියෙනවා. දැන් බස් ටොපොලොජි එක ගත්තොත් මොනවද ඒකේ තියෙන අවාසි? ඒකේ බස් ටොපොලොජි එකේ මැදට අපි තව කම්පියුටර් එකක් කනෙක්ට් කරනවා නම් මොකද කරන්න ඕන? මැදට කම්පියුටර් එකක් කනෙක්ට් කිරීම අපහසුයි. දැන් අපි මේ වගේ නෙට්වර්ක් එකක් ගහනවා කියලා හිතන්නකෝ. ස්ථාපනය කරනවා කියලා හිතන්න. අපි මොන හරි කම්පැනි එකක අවශ්‍යතාවයට මෙහෙම නෙට්වර්ක් එකක් ස්ථාපනය කරනවා. කොච්චර අමාරුද? ස්ථාපනය කිරීම. ඇයි එක ඩිපාර්ට්මන්ට් එකක තියෙන ස්ටාර් විදියට. තව ඩිපාර්ට්මන්ට් එකක තියෙනවා රින් විදියට. තවත් ඩිපාර්ට්මන්ට් එකක මෙෂ් විදියට. තව එකක බස් විදියට. ඉතින් ස්ථාපනය ඉතාම අපහසුයි. හරි සර් මම අඳ ගන්නම්. හරිද පැහැදිලිද? තව ඩවුට්ස් තියනවද ඔයාලට? තව ටිකක් බලනකොට වුණොත් මම පස්සේ කියන්න. හරි බලනකොට වුණොත් අහන්නකො. හැබැයි ඩවුට්ස් තියාගෙන ඉන්න එපා. ඩවුට්ස් තියෙන ඒවා අහලා ඔක්කොම ක්ලියර් කරගන්න. මගේ ක්ලාස් එකේ මම කැමති නෑ ඩවුට් එක්ක යනවට. ඩවුට්ස් තියාගෙන ගිහිල්ලා තව තැනක කියන අනේ සර් කිව්වා මට ඒක අහන්නත් හිතුණා අහන්නත් බෑ කියලා හිතුණා. එහෙම බෑ මට ඒක තේරුනේ නෑ. එහෙම බෑ මගේ ක්ලාස් එක. මේ සර්ටිෆිකේට් කෝස් එක මගෙන් සම්පූර්ණ තේරුම් අරන් තමයි දරුවෝ විභාගෙට ලියන්නේ. 10 සැරයක්ද අහන්න බෑ ඒක කියලා දෙන්න. සමහරලාට හිතන්න සමහර දෙයකට මට වාට ඩයිරෙක්ට්ලි උත්තර දෙන්න බැරි වුණා. එතෙන්දී මමත් තව දෙයක් හොයන්න වුණා. එහෙම වුණත් මම ඒක හොයලා ඔයාලට කියනවා. අද ගන්න ඕක ඉක්මනට. හරි සර්. අදගෙන කියන්න ඕන. සර් ඔව්. සර් පොඩි දෙයක් කියන්න ඕන සර්. මේ ඇත්තටම සර් උගන්වන විදිය ගොඩක් හොඳයි සර්. ඒ කියන්නේ ටෙක් එකේ මේ පාර්ට් ටයිම් ඔය වගේ උගන්වනවා මම දැකලා නැහැ සර්. ඒ කියන්නේ අපි දැන් ලෙවල් 4 මේ ICT කෝස් එක කරානේ. ඔව්. ඒක සර් ඔහොම උච්චර කියන්නේ උච්චර විස්තර කරලා එහෙම උගන්වන්නේ නැහැ. සමහර ඒවා මේ
පොයින්ට් එක විතරක් කියනවා කියලා ඉවර වෙලා මේ අපිට හොයාගෙන තමයි කරන්න තිබ්බේ. අපිට ෆොටෝෂොප් ඉගැන්නුවා අපිට මේ නෝට් එකක්වත් අඩුම ගානේ මුකුත් කියලා දුන්නේ නැහැ. ෆොටෝෂොප් මම මෙන්න මෙහෙමයි කියලා කිව්වා. ඊට පස්සේ නෝට් එකක් දැම්ම ලියාගන්න කියලා. ඊට පස්සේ එකපාරට මේ CD කාර්යයක් හදන්න කියලා කිව්වා. ඒ වගේ වෙලාවට අපි යාළුවෝ කතා වෙලා හොයාගෙන කරගෙන තමයි අපි ගොඩක් දේවල් ඒකේ නම් කරේ. තමන්නයි ඉතින් එක එක අයගේ එක එක ශෛල තියෙනවානේ අපිට ඒවට මුකුත් කියන්න බෑ. හොඳයි අපි මේ විදිහට යමු. ඉවර කළා මට ටක් ගාලා කෑ ගන්න ඕන. සඳලි වාටේ ජොබ් එක බාරයි. මම මෙතන ඉන්නවා. මන්නං ඇඳලා ඉවරයි අනිත් අය කොහොමද ගන්න. ඔබ අපේ අනිත් දරුවෝ ඇඳලා ඉවරයිද? ඉවරයි සර්. right. ගෑනු ළමයි නම් ඉවරයි බලන්න පිරිමි ළමයි තාම අඳිනවද දන්නේ. කවුද අඳින්නේ? දිලුම් තාම අඳිනවද කොහොමද? right. ඔව් සර් පොඩ්ඩක් ඉන්න සර්. හරි. කාපේ එතකොට කවුද මේ දයන් සද්දයක්ම නෑද? අංජිල මැසේජ් එකක් දැම්මෙත් නෑ. හරි කියන්නේ ඉවරයි දයන්. පොඩ්ඩක් දාන්නකෝ. right. ඔක්කොම ඉවරලා කියන්නේ. හැබැයි ඉතින් ඔක්කොම ඉක්මනට ඇඳ ගන්න. අපිට මේ ගැන ලියලා අපිට තවත් දේවල් තියෙනවා කතා කරන්න. ඇන්ජලටත් මයික් එකක් ගන්න කියන්නකෝ. මොකද පුතේ? ඇන්ජලටත් මයික් එකක් ගන්න කියන්නකෝ. කතා කරන්න. ඇන්ජිල ජොබ් කරන මිනිස්සුනේ. ඇන්ජිල නෑ සර් මයික් එක තියාගෙන ඉන්නවත් දන්නේ නැහැ හොරාට. ඒවා කියන්න. ඔව් සර්. ඒවා කියන්න බෑ. දැන් මට ඔයා මයික් එකක් ගන්නවා මට හොඳට මතකයි මයික් එකක් ගන්නවක මං කෝ ඔය කෝපරේටිව් එක ගා ඔය හරිය තියෙන කඩවල් ටිකක් මම නමුත් කිව්වා. ගිහිල්ලා ගන්න කියලා. සර් ඇන්ජල් ගාම එකක් තියෙනවා. ඔය මන් දන්නේ යාළුවෝ කියන්නේ. අංජිල අපොයි මම නම් කිව්වලා වුණ රජිනි තමයි. අංජිල සද්දයක් නැහැ.
අංජල දයන් දෙන්න මයික් ගන්න ඕන. අංජල සහ දයන් දැන් හරි සමන්න ඉවරයි. දිලුමුත් ඉවරයි. ඕ කසුනිකාවෙන් ඉවරයි. අඬන්න බැහැ. ඒක ඔව් සර් ඉවරයි. රයිට්. අක්කයි නංගි දෙන්න ඉවරයිද? ටිකක් තියෙනවා සර් පස්සේ ඇඳ ගන්න. පස්සේ යන්න බෑ දැන් ඇඳ ගන්න ඉවරයි. මිහිරානි ඉවරයි. අසුන්තත් ඉවරයි. රයිට් හොඳයි. මිහිරානි ඉවරයිද ඇඳලා? දයාන් අංජල ඉවරයි සර් හිමීට ඇඳ ගන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා. භාගයක් ඇඳලා. අකමැතිම දේ තමයි ඕක. නෑ නෑ අපි අඳිනවා. අවන්නේ මම ෆිසිකල් තියෙන දවසට බලන්න බැරිය. මම විශ්වාසය මම දන්නවා ඔයාලා එහෙම කරන්නේ නැහැ කියලා. රයිට්. සර් මේ මට ප්‍රශ්නයක් තියෙන පොඩ අහන්න. කියන්න මේ ඔය ස්විච් එක තියෙනවනේ සර්. ඔව්. ඔය ස්විච් එකට මේ අර මොකද්ද දේසි ඔව්. දේසි චේන් ටොපොලොජි එක සෙට් කර එහෙම සම්බන්ධ කරගන්න පුළුවන් නේද සර්? කිසි ප්‍රශ්නයක් නැහැ නේ. පුළුවන් නේ. එතකොට එතකොට මේ කියන්නේ අපි සම්බන්ධ කරගන්නකොට අර පරිගණක 4ක් හරි එහෙම 5ක් හරි එකිනෙකට සම්බන්ධ කරලා එක පරිගණකයකින් කෙලින්ම දෙනවා ස්විච් එකට එහෙමනේ. ඔව් එතකොට සමහරලාට මෙන්න මේ විදියට තියෙන්නත් පුළුවන් දිලු. දැන් අපි මෙහෙම ගත්තොත් අපි හිතමු මෙන්න මේ මෙතන මේ තියෙන ස්විච් එකට මං ගහනවා DC චේන් එක. මේ විදියට ගහනවා රයිට්. අයි කරන් යනවා මේ. අපි හිතමු මැෂින් 3ක් ගැහුවා කියලා. ඕක කන්සෙප්ට් එකක්. ඕක අපිට ඕන විදියකට කරන්න පුළුවන්. එහෙම කළා මේ මැෂින් එක මෙතනින් නිකන් තියනවා. ඔන්න. එතකොට DC චේන් තමයි. ඒක එහෙම තියෙනවා. ඉතින් අපි හිතමු ඔය DC චේන් එකට ඔතන කෙලවරට තව කොහෙන් හරි තියෙන තව කොහෙන් හරි ස්විච් එකක් හරහා තව රින් එකක් සම්බන්ධ වෙන්න පුළුවන් ඕනනම්. එහෙම නැත්නම් තව බස් නෙට්වර්ක් එකක් සම්බන්ධ වෙන්න, බස් ටොපොලොජි එකක් සම්බන්ධ වෙන්න පුළුවන්. ඕක කොහොම ලොකු ජාලයක්. එතනදිත් තව දිගට සෙට් කරගෙන යන්න පුළුවන් නේද? පුළුවන්. දැන් ඔයා හිතන්න මේ මෙතන තියෙන බස් ටොපොලොජි එක ගාවට මේ බස් ටොපොලොජි එකේ මේ බෑක්බෝන් එකේ කෙලවරට මම ඔන්න දැන් දාන ස්විච් එකක්. මේ ස්විච් එක දාලා මෙතෙන්ට අපි හයි කරනවා කියලා හිතන්න තව ස්ටාර් එකක්. මෙතෙන්ට හයි කරන්න පුළුවන් තව ස්ටාර් එකක්. හරි සර් පැහැදිලි. පැහැදිලිනේ? මට එතන ප්‍රශ්න තිබුණේ සර් අර අනිත් ටොපොලොජි වගේ නෙමෙයි අර එකම එක පරිගණකයක් කෙලින්ම ස්විච් එකට සම්බන්ධ වෙන ඔතන දිලුම් දැන් ටොපොලොජිස් වෙන වෙනම ගත්තාමනේ අපි කතා කරේ. ටොපොලොජිස් වෙන වෙනම ගත්තාම තමයි කතා කරන්නේ. එතකොට ටොපොලොජි වර්ග තියෙනවා. පොයින්ට් ටු පොයින්ට් තියෙනවා. DC chain ඕම ටොපොලොජිස් තියෙනවා. එතකොට අපි ලෝකේ ක්‍රියාත්මක වෙන්නේ ඔය ටොපොලොජිස් වලින් වඩාත්ම රිලයබල් ටොපොලොජිස් ටික තමයි. දැන් ඔය DC chain කියන ටොපොලොජි එක සමහරලාට මේ වෙනකොට භාවිතේ ඇත්තෙම නැති වෙන්න පුළුවන්. තේරුණාද? මොකද හේතුව බලන්න DC chain එක සම්බන්ධ කරද්දී එතන කෙවෙනින් සම්බන්ධ වෙන්නේ. එක පරිගණකයකට එතකොට නෙට්වර්ක් කාඩ් දෙකක් තියෙනවා නේ. දැන් මේක ගත්තොත් මේ කම්පියුටර් එකට නෙට්වර්ක් කාඩ් දෙකක් ඕනේ. එන ලයින් එක නෙට්වර්ක් කාඩ් එකට වදින්න ඕන. අනිත් නෙට්වර්ක් කාඩ් එකේ මේ ලයින් එක පිට වෙන්න ඕන. ඊළඟ පරිගණකයට මොකක්ද වෙන්නේ? ඊළඟ පරිගණකයටත් නෙට්වර්ක් කාඩ් දෙකක් තියෙනවා. ඊළඟ එකටත් දෙකක් තියෙනවා. ඉතින්
ඕවගේදි වෙන ඩේට ට්‍රන්ස්මිෂන් වල තියෙන අඩුපාඩු නිසා දැන් මේ වෙනකොට ඔය අපිට ඩේසි චේන් එක ගොඩක් වෙලාට භාවිතේ නැති එකක් වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට භාවිතේ නැහැ. එතකොට මේ බස් ටොපොලොජි කියන එකත් මේ වෙද්දි ගොඩක් වෙලාට භාවිතයෙන් ගිලිහිච්ච එකක් වෙන්න පුළුවන්. ස්ටාර් එක රින් එක තියෙන්න පුළුවන් මෙෂ් එක ස්ටාර් එක කියන එක තමයි අද වැඩි හරියක් අපිට දකින්න ලැබෙන්නේ. හැබැයි අපි ටොපොලොජිස් ගත්තාම මේ සංකල්ප තියෙනවා. මෙන්න මේක මේ විදිහට කරන්න පුළුවන් එක සංකල්පයක්. මේ විදිහට කරන්න පුළුවන් තව සංකල්පයක්. එතකොට හැබැයි අපිට හයිබ්‍රිඩ් එක කිව්වහම මේ ඔක්කොම ටික එකට එකතු කරන්න පුළුවන් මෙතෙන්. බේසි චේන් එකක් වුණත් එකට එකතු කරන්න පුළුවන්. පැහැදිලිද දිලුම්ට? ආදිලුම්? පැහැදිලි සර් පැහැදිලි. රයිට් හොඳයි. අපි එමු මාතෘකාවට. මාතෘකාව ලියලා ඇත්තේ ඔයගොල්ලෝ හයිබ්‍රිඩ් ටොපොලොජි. දෙමුහුන් ජාල ස්ථලකයක් වරහන් ඇතුලේ ලියන්න හයිබ්‍රිඩ් ටොපොලොජි කියලා. දෙමුහුන් ජාල ස්ථලකයක් යනු ජාල ස්ථලක වර්ග දෙකක් හෝ ජාල ස්ථලක වර්ග දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් එකිනෙක එක්වීමෙන් එකිනෙක සම්බන්ධ කිරීමෙන් හෝ එකිනෙක සම්බන්ධ වීමෙන් එකිනෙක සම්බන්ධ කිරීමෙන් හෝ එකිනෙක සම්බන්ධ වීමෙන් පදස ආයෙ චුට්ටක් කියන්නකෝ. right ජාල ස්ථලක දෙමුහුන් ජාල ස්ථලකයක් යනු දෙමුහුන් ජාල ස්ථලකයක් කියන පුතේ ඊට වැඩි ප්‍රමාණයක් කියන තැන ඉඳලා කියන්නකෝ. හරි අපි මුලින් ඉඳන් යන් දෙමුහුන් ජාල ස්ථලකයක් යනු ජාල ස්ථලක දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් එකිනෙක සම්බන්ධ කිරීම හෝ එකිනෙක සම්බන්ධ වීම තුලින් එකිනෙක සම්බන්ධ වීම තුලින් ගොඩනැගෙන මිශ්‍ර ජාල ස්ථලකයක් ලෙස හැඳින්විය හැකිය. මිශ්‍ර ජාල ස්ථලකයක් ලෙස දැක්විය හැකිය. මෙය බොහෝ විට ඒ ටික අපි ඉංග්‍රීසි භාෂාවෙන් ලියාගමු. මෙය බොහෝ විට බස් ටොපොලොජි mesh topology ring topology star topology සහ
tree topology යන ස්ථලකවල එකතුවෙන් සෑදෙන බැවින් ඉතා විශාල ප්‍රමාණයෙන් ඉතා විශාල වූ ජාල ස්ථලකයක් ලෙස දැක්විය හැක. ප්‍රමාණයෙන් ඉතා විශාල වූ ජාල ස්ථලකයක් ලෙස දැක්විය හැක. ප්‍රමාණයෙන් ඉතා විශාල වූ ජාල ස්ථලකයක් ලෙස දැක්විය හැක. මෙම ස්ථලක ක්‍රමේ වාසි සහ අවාසි පහත ලෙස බෙදා දැක්විය හැක. මෙම ස්ථලක ක්‍රමේ වාසි සහ අවාසි පහත ලෙස බෙදා දැක්විය හැක. දෙමුහුන් ස්ථලක ක්‍රමේ වාසි දෙමුහුන් ස්ථලක ක්‍රමේ වාසි දෙමුහුන් ස්ථලක ක්‍රමේ වාසි මෙම ස්ථලක ක්‍රමේදී අදාළ සියලුම ස්ථලකයන්හි පවතින වාසි මෙම දෙමුහුන් ස්ථලකයටද අදාළ වේ. දෙවෙනි කරුණ මෙම ස්ථලකය අවශ්‍යතාව මත අවශ්‍ය ඕනෑම ආකාරයකට වැඩි දියුණු කළ හැක කියන එක වරහන් ඇතුළේ ලියා ගන්න මොඩිෆයි කළ හැක. වැඩි දියුණු කළ හැක වරහන් ඇතුළේ ලියන්න මොඩිෆයි. ඒ කියන්නේ අපිට කොතෙන්ටද නෙට්වර්ක් එකක් ගහගන්න ඕන. අපි හිතමු ඒක මම අමුතුවෙන් ආයි පැහැදිලි කරන්න ඕනද ඔයාලට? ඕනම තැනකට අපිට අදාළ නෙට්වර්ක් එකක් කනෙක්ට් කරගන්න පුළුවන්. අපි හිතමු දැන් මේ තියෙනවා මං ඉස්සෙල්ලත් අර දිලුම් කියපු නිසා මෙතන ස්ක්‍රීන් එක බලන්න දිලුම් කියපු නිසා මං මෙතන ස්ටාර් එකක් ඇඳ අපි හිතමු තව මෙන්න මේ හරියෙන් විතර ඕන තව කම්පියුටර් දෙකක් කනෙක්ට් කරගන්න. කම්පියුටර් දෙකක් විතරක් කනෙක්ට් කරගන්න. පොයින්ට් ටු පොයින්ට් එකක් ගහ ගන්න ඕන මෙතන. අන්න පොයින්ට් පොයින්ට් එකක් ගහගත්තම ඕන විදියකට අපිට මේක වැඩි දියුණු කරන්න පුළුවන් ඕනම ආකාරයක. මෙම ජාල ස්ථලක ක්‍රමය තුන්වැනි කාරණාව මෙම ජාල ස්ථලක ක්‍රමය ඉතා නම්‍යශීලී වේ. හරි ඕනම මොඩිෆිකේෂන් එකක් කරගන්න පුළුවන්. ඕනම වෙලාවක මේකේ තියෙන ස්ථලකයක් අයින් කරන්න පුළුවන්.
එහෙම මොඩිෆිකේෂන් එකක් කරා කියලා මේ මුළු ජාලෙටම එක එකපාරට බලපාන්නේ නැහැ. බිඳ වැටීමක් වුණත් ජාලෙට එකපාරට බලපාන්නේ නැහැ. මෙම ජාල ක්‍රමය ඉතා නම්‍යශීලී වේ. ළඟ කරුණ ලියන්න. මෙම ජාල ක්‍රමය ඉතා විශ්වාසනීය වේ. විශ්වාසනීයයි. මේ ජාල ක්‍රමය ඉතා විශ්වාසනීය වේ. මෙම ඊළඟ කරුණ මෙම ජාල ක්‍රමේ මෙම ස්ථාලක ක්‍රමේදී අවශ්‍ය දෘඩාංග ඉතා පහසුවෙන් එක් කිරීම හා ඉවත් කිරීම සිදු කළ ගත හැකියි. මෙම ස්ථාලක ක්‍රමේ ඊළඟ කරුණ මෙම ස්ථාලක ක්‍රමේදී ජාලයේ කිසියම් ගැටලුවක් පවතී නම් එම ගැටලුව සොයා ගැනීම සහ නිරාකරණය කර ගැනීම ඉතා පහසුයි. ඇයි? පුතේ? ඔව් මෙම ස්ථාලක ක්‍රමේදී කිසියම් ගැටලුවක් ඇති වුවහොත් එම ගැටලුව සොයා ගැනීම සහ නිරාකරණය කර ගැනීම ඉතා පහසුයි. එම ගැටලුව සොයා ගැනීම සහ නිරාකරණය කර ගැනීම ඉතා පහසුයි. මට ලැප්ටෙන් නෑනස බච්ච 100ට 2යි තියෙන්නේ. 100ට 2යි. ඒ කියන්නේ වාගේ චාර්ජ් එකේ චාර්ජ් කරන් ඉඳිද්දි යන්නේ ඔය. ඔව් චාර්ජ් කරන් ඉන්නේ. ඒ කියන්නේ Note 3 එකක් Samsung බහිනවා YouTube විදියට චාර්ජ් කරන් ඉඳියට අර ඉක්මනට බහිනවා. ඒතර data වලින් යන හින්දා Wi-Fi නම් හිතලා තියෙනවා ගොඩක්. data වලින් යන හින්දා ඉක්මනට බහිනවා. දැන් charge එක ගහගෙන තමයි මම මුලින් ඉඳලම class එකේ ඉඳී ඒත් බහිනවා. ඒක පුරුෂය ඔය කියන්නේ. නෑ බොරු නෙමෙයි. මම ඕන්නම් බලන්න මම මේ දැන් 100ට 2යි තියෙන්නේ left වුණාම මේ WhatsApp වලටත් නැහැ. right මම ඒ නිසා මම මේ කරුණ ඉක්මනට කියන්නම්. ඒක හරිය ලියා ගන්න පුළුවන්. මෙම ස්ථාලක ක්‍රමේදී
එකත් අපි ලියාගමු ටක් ගාලා මෙම ස්ථලක ක්‍රමයේදී පහසුවෙන් ඉතා විශාල දත්ත තදබදයක් මෙම ස්ථලක ක්‍රමයේදී පහසුවෙන් ඉතා විශාල දත්ත තදබදයක් පාලනය කරනු ලැබේ. මෙම ජාල ක්‍රමයේදී පහසුවෙන් ඉතා විශාල දත්ත තදබදයක් පාලනය කරනු ලැබේ. මෙම ක්‍රමය මගින් ඉතා විශාල ජාල ස්ථාපනය කරගත හැක. මෙම ක්‍රමය මගින් ඉතා විශාල ජාල ස්ථාපනය කරගත හැක. අවාසි ටිකක් ලියමුත් දිලුම් පුළුවන් වේද? දැන් කොච්චරද වාගේ percentage එක? දිලුම් අපි ලියමු කතා නොකර. දෙමුහුන් ජාල ක්‍රමේ පවතින අවාසි. දෙමුහුන් ජාල ක්‍රමේ පවතින අවාසි. මෙම ස්ථලක ක්‍රමය ඉතා අධික වියදම් ගෙන දෙන ස්ථලක ක්‍රමයකි. මෙම ස්ථලක ක්‍රමය අධික වියදම් ගෙන දෙන ස්ථලක ක්‍රමයකි. අධික වියදම් ගෙන දෙන ස්ථලක ක්‍රමයකි. මෙම ස්ථලක ක්‍රමය දෙවෙනි කරුණ ඉක්මනට ලියන්න දිලුම් අමාරු වැටෙන්නේ නැත්තම් මෙම ස්ථලක ක්‍රමය ස්ථාපනය කිරීම ඉතාමත් සංකීර්ණ කාර්යයක් වේ. මෙම ස්ථලක ක්‍රමය ස්ථාපනය කිරීම ඉතාමත් සංකීර්ණ කාර්යයක් වේ. විවිධ ස්ථලක එකිනෙක සම්බන්ධ කිරීමේදී විවිධ ස්ථලක එකිනෙක සම්බන්ධ කිරීමේදී විවිධ ස්ථලක එකිනෙක සම්බන්ධ කිරීමේදී විවිධ දෘඩාංග භාවිතා කිරීම එකිනෙකට වෙනස් දෘඩාංග භාවිතා කිරීමට සිදුවේ. විවිධ ස්ථලක එකිනෙක සම්බන්ධ කිරීමේදී එකිනෙකට වෙනස් දෘඩාංග භාවිතා කිරීමට සිදුවේ. මෙහිදී ඊළඟ කරුණ මෙහිදී ඉතා අධික රැහන් ප්‍රමාණයක් මෙහිදී ඉතා අධික රැහන් ප්‍රමාණයක් භාවිතා කිරීමට සිදුවේ. ඉතා අධික රැහන් ප්‍රමාණයක් භාවිතා කිරීමට සිදුවේ. right. දිලුම් ලියාගත්තද? දිලුම් ගියා සර්. තුන්වෙනි කරුණේ. අපරාධ. කමක් නැහැ පුතේ අපි මේ රෙකෝඩින් එක යනවනේ. කමක් නැහැ. ඉතින් යාට මෙච්චර වෙලා ඉඳි ඒකනේ මට කලින් උදේ මේ ක්ලාස් එක පටන් ගන්න වෙලාවෙත් කිව්වා සර් සෝරි මෙහෙම මේ අතරවාරදී අන්තිම වෙලාවේදී යනවා. මේ කියන්න විදියකුත් නැහැ සමහර වෙලාවට කියලා ඉතින්. ගැටලු තියෙනවා කමක් නැහැ ඉතින් අපේ ගැටලු මැද්දේ කොහොම හරි මේ ගමන අරන් යන් දරුවෝ ටික. හොඳයි. අපි ටොපොලොජිස් ගැන කතා කරා. ෆිසිකල් ටොපොලොජිස් ගැන කතා කරා. ෆිසිකල් ටොපොලොජිස් ගොඩක් ගැන අපි ඉගෙන ගත්තා. ටොපොලොජිස් වර්ග දෙකකට බෙදෙනවා කියලා කිව්වා. ෆිසිකල් ටොපොලොජිස්, ලොජිකල් ටොපොලොජිස්.
දැන් අපි දන්නවා අපේ දරුවෝ ෆිසිකල් ටොපොලොජි එකක් කියන්නේ මොකද්ද? මේවට උදාහරණ මේ ෆිසිකල් ටොපොලොජිස් ගැන ඕන තරම් දන්නවා. දැන් අපි එහෙනම් ඊළඟට කතා කරන්න යනවා. මොකද්ද? ලොජිකල් ටොපොලොජි එකක් කියන්නේ මොකක්ද? ලොජිකල් ටොපොලොජි එකක් කියලා කියන්නේ මොකක්ද? පරාදේ අරයත් හිටියනම් හරි නේද? කරන්න දෙයක් නැහැ. අපි එහෙනම් අද බලන්න. ආ? මොකද පුතා? මෙතනින් ඉවර කරමු. ආ? මෙතනින් ඉවර කරමු. ඔව් ඒක තමයි මටත් ටිකක් හිතට මේකයි මේ පවුල් එක. දිලුම් මොකද ගොඩක් පාඩමට ලැබි කෙනෙක් නේ. හරි. ඔව් සර්. ඔය කොහමත් අපිට තව විනාඩි 10ක් 15යි තියෙනවා. ඔව්. ඔව් සුදීප ඒක තමයි මේ මමත් මේක ඊළඟ එක පටන් ගන්න ගිහිල්ලා මගේ කටින් කියවුනේ ඒකයි මෙයා අපරාධේ මෙයා නෑ නේද කියන එක. අපි ඒ විදිහට කරමු කමක් නැහැ. මොකද අපි කොහොමත් තව එක්ස්ට්‍රා දවස් කීපයකට මේක දාන නිසා අපිට ගැටලුවක් එන්නේ නැහැ. මේ ටික ඉවර කරගෙන අපිට IP addressing සහ subnetting වලට තමයි ටිකක් කාලය යන්නේ. කොහොමදත් අපිට ඉදිරි කාලයක් මං හිතනවා තව පොඩි එක්ස්ටෙන්ෂන් එකක් ලැබෙයි කියන එක. එදා මීටින් එකේදී එහෙම එකක් කිව්වා. මංජුල ශාන්ත සර්. තාම ඔයගලන්ගේ සෙමෙස්ටර් එකේ එන්ඩ් එකක් කොහෙද තියෙන්නේ කියන එක ගැන තාම නැහැ. කිසිම හරි ඩිසිෂන් එකක් නැහැ කොතනද තියෙන්නේ කියන එක. ඔයාලට එක්ස්ටෙන්ෂන් එකක් ගොඩක් වෙලාට හම්බ වෙනවා. ඒක නිසා අපි මේ තියෙන කාලෙන් අපි වැඩ ටික කරන් යන්න මේක ප්‍රශ්නයක් නැහැ. තියරි ටික හරියට කවර් කරගෙන ඊළඟ පැත්තට යන්න. සමහර වෙලාවට ඔයාලගේ වෙලාවට සමහර වෙලාවට මං හිතනවා ඔයගලන්ට ප්‍රැක්ටිකලි මට නෙට්වර්ක් එකක් පෙන්වන්න පුළුවන් අවස්ථාවක් උදා වෙයි කියන එක. සමහරලාට ඔයාලටත් ඒකට සම්බන්ධ වෙන්න අවස්ථාවක් ලැබෙන්නත් පුළුවන්. මට 100% මේ ගැන සහතික කරන්න බෑ. මොකද අපි ටෙක් එකේදී අපිට ප්‍රායෝගිකව නෙට්වර්ක් එකකට දායක වෙන්න බෑනේ ඔයාලට. කොහොමත් සයිට්ස් වලට දාන්නේ නැහැ. නමුත් මං ඔයාලට කලිනුත් කිව්වා මම බලනවා සයිට් එකකට අරන් යන්න කියලා. ඒ වගේ සයිට් එකක් සමහර වෙලාවට අපිට පොඩි සයිට් එකක් වෙන්න පුළුවන්. ඒත් කමක් නැහැ. ඔයාලට බලා ගන්න පොඩ්ඩක් හරි ඒකට යොමු වෙලා අඩුතරමේ කේබල් එකක් හරි කනෙක්ට් කරන්න අවස්ථාව ලැබෙයි. මම ප්‍රාර්ථනා කරනවා ඒක ඔයාලට ලැබෙන්න කියලා. බලමු මේ වැඩේ. කොහොම හරි කරගන්න. එතකොට ඔයාලට මේක හරියටම මේක ඉවර කරගන්න පුළුවන් එතනින්. අපි වයර්ලස් පැත්තත් කතා කරනවා. අවසානයේදී නෙට්වර්ක් ඇඩ්මිනිස්ට්‍රේෂන් පැත්ත ගැනත් ඔයගලන්ට ටිකක් කතා කරන්න මම බලන් ඉන්නවා. මේ බේසික් ටික ඉවර කරගෙන. ඩොමේන් එකක් හදාගන්නේ කොහොමද? වර්ක් ගෲප් එකක් හදාගන්නේ කොහොමද? ඩොමේන් එකක් හදලා ඩොමේන් එකට ක්ලයන්ට්ස්ලා එකතු කරන්නේ කොහොමද? ඊළඟට ඩොමේන් එකේ පොලිසිස් හදලා ඒ ක්ලයන්ට් ඒ පොලිසිස් ඇඩ් කරලා කොහොමද ඔෆිස් එකක මේම නෙට්වර්ක් එකක් අපි ඇඩ්මිනිස්ට්‍රේට් කරන්නේ කියන ටිකත් මම ප්ලෑන් කරන් ඉන්නවා. ඔයාලට ටිකක් ඒ ටික එක්ස්ට්‍රා ටිකක් කොහොම හරි ඒ ටිකත් උගන්වන්න. එතකොට මෙතනින් පිට වෙලා යන ළමයි බොහෝ දුරට ඕනම තැනක ගිහිල්ලා ඕනම දෙයක් කරගන්න පුළුවන් මට්ටමේ සෙට් එකක් විදියට වෙයි කියන එක මගේ විශ්වාසයක් තියෙනවා. මොකද මගෙන් පිට වෙන ළමයි මට ඕන ඒගොල්ලන්ගේ යම්කිසි යුනික්නස් එකක් තියෙනවා. සර්. ඔව්. සර් මම මේද ඩිප්ලෝමා එක කරන්නේ. මොකද පුතා? ඩිප්ලෝමා එක කරන්නේ ටෙක් එකේ. සර් නෙමෙයිද නෙට්වර්කින් එකේ? නෑ. ඒක යන්නේ මං හිතන්නේ අපේ ප්‍රසන්න සර්. ප්‍රසන්න සර් තමයි මේ නෙට්වර්කින් ඩිප්ලෝමා එක යන්නේ. පාර්ට් ටයිම් එක සම්පූර්ණ මේක බාර දීලා තියෙන්නේ මට.
මේක සහ හાર્ඩ්වෙයාර් දෙකම දුන්න නමුත් හાર્ඩ්වෙයාර් එකට ළමයි ආවේ නැහැ. මම දැක්ක දිලුම්ලා රික්වෙස්ට් එකකුත් දාලා තියෙනවා. හැබැයි ඒකට උත්තරයක් ලැබිලා තියුණෙත් නැහැ මංජුල සර්ගේ. හાર્ඩ්වෙයාර් එකකුත් තියුණා. හાર્ඩ්වෙයාර් එකත් මට තමයි තිබුණේ. නමුත් ඉතින් හાર્ඩ්වෙයාර් එකට අඩු ගානේ ළමයි තුන් දෙනෙක්වත් ආව නම් ඒකත් අපිට පටන් ගන්නවා. ඒක තමයි අපිට ජොයින් වෙන්න බැරිද හાર્ඩ්වෙයාර් එකට? හાર્ඩ් ඒක තමයි දිලුම් ওই ප්‍රශ්නේ අහලා තිබුණා. ওই ප්‍රශ්නේ කලින් මගෙන් ඇහුවා. ඇහුවාම මං කිව්වා දැන් ඔව් අපි එදාට ඔව් ගෲප් එකට දාන්න කිව්වනේ මැසේජ් එකක්. ඒකට උත්තරයක් හම්බුන්නේ නැහැ. අන්න ඒක තමයි මම දැක්කා මේ නෑ හાર્ඩ්වෙයාර්ත් මට තමයි බාර දුන්නේ පාර්ට් ටයිම් එක. ඉතින් මට ළමයි ආවේ නෑනේ කරන්න. අපි සෙට් එකම එහෙනම් මේ ඊළඟ අවුරුද්ද දෙන්න. කවන්න. ඔව් සර් ඒක තමයි. ඒ කෝස් එකෙන් පස්සේ. මට තිබුණේ සෙනසුරාදා උදේ සෙෂන් එක තියුණේ නෙට්වර්කින්. හවස සෙෂන් එක තියුණේ හાર્ඩ්වෙයාර්. පස්සේ පාර මංජුල සර් කිව්වා මේ දෙකම එකට එකතු කරලා පැය 8 කරන්න කියලා. ඉතින් ළමයින්ට හොඳයි මේක එහාට අරන් යන්න පුළුවන් පැය 8 කරලා කරන්න කියලා. ඒක තමයි උනේ. එතකොට සර්ට නෙමෙයිද මේ නෙට්වර්කින් ඩිප්ලෝමා එක පාර්ට් ටයිම් එක දීලා තියෙන්නේ? නෙට්වර්කින් පාර්ට් ටයිම් ඩිප්ලෝමා එකක් තියෙනවද මේක ඇතුලේ? තියෙනවානේ අනේ මන්ද. දන්නේ. පාර්ට් ටයිම් තියෙන්නේ මේ නෙට්වර්කින් මම කියන්නේ. ඩිප්ලෝමා නෑ සර්. ඔව් අන්න මීරානි දන්න මේක කතන්දරේ හරියටම ඇත්තටම. එයා කලින් ස්ටඩීස් කරා ඇතුලේ. කිය ඕ මීරානි ඩිප්ලෝමා එක තියෙන සර් ICT කෝස් එකේ Course එක. තාක්ෂණික ශිල්පී එකේ. ඔව්. හැබැයි ලබන අවුරුද්දේ මේකේ තව මට අද නෙමෙයි මං ගිය සතියේ ඩිරෙක්ටර් හම්බුණා. ඒ හම්බෙච්ච වෙලාවේ ඩිරෙක්ටර් කිව්වා මේ ලබන සැරේ වෙනකොට මේක ටිකක් ප්‍රමාණය වැඩි වෙයි කියලා. කෝසස් තියෙන සංඛ්‍යාව වැඩි වෙයි. දැන් IT වල වුණත් එක එක පරාසයන්ගෙන් කෝසස් එනවා කියලා කිව්වා. මල්ටිමීඩියා පැත්ත ඒ පැත්තත් එනවා කියලා කිව්වා. වෙනසක් වෙයි කියලා කිව්වා ලබන අවුරුද්ද වෙනකොට. බලමු ඉතින් කොහොමද කියන්න බෑ. දැනට මං හිතන්නේ මේ ලෙවල් 4 යන්නේ පාර්ට් ටයිම් නෙට්වර්කින් විතරයිනේ. ඔව් සර් දැනට මේ සර්ටිෆිකට් කෝස් එක විතරයි නෙට්වර්කින් වලින් තියෙන්නේ. ඔව්. හරි දයන් කමන්නේ. කොහෙද යනවද වැක්සින් ගන්න කාටද? දයන් මේ දවස්වල කට්ටිය හොයාගෙන ගිහලා වැක්සින් එක දෙනවා. ඔයගලන්ටත් හම්බේ මං හිතන්නේ ඉස්සරහට වැක්සින් එක. ළමයින්ටත් දෙනවා කියලා තියෙනවා ඉස්කෝලේ ළමයින්ටත්. ඔයාලටත් හම්බේ වැක්සින් එක ඉස්සරහ කාලේ. හොඳයි එහෙමනම් අපි කෙනෙක් වෙනුවෙන් පොඩි කැපකිරීමක් කරා විනාඩි 15ක විතර. ඒක නිසා අපි එනම් පන්තිය නිමා කරලා හෙට උදේ 8:00ට හම්බෙමු. අලුත් පාඩමක් එක්ක ඕගොල්ලන්ගේ සමහර අය කියන්නේ එතන දිලුම්ම හිටියා. දිලුම් බලාපොරොත්තුෙන් හිටපු පාඩමක්. දිලුම් ඔය ගැන මගෙන් ප්‍රශ්නයකුත් ඇහුවා ගිය සතිය හරි ඊට ඉස්සෙල්ලා සතිය හරි. දිලුම් බඩනුත් ගොඩක් බලාපොරොත්තුෙන් හිටපු පාඩමක් තමයි හෙට අපි පටන් ගන්න. රයිට්? එහෙනම් හෙට අපි උදේ 8:00ට හම්බෙමු. එතකන් අපේ දරුවෝ හැමෝටම සුබ දවසක්. ආයිබෝන් ප්‍රවේශමෙන් ඉන්න. ආයිබෝන් සර් සුබ දවසක්. Have a nice day. සන්නයි පුතාලා හැමෝටම. That's my